අයිබෝවන් සිතක පැටුම් මිතුවන අරුත් බර දවසක් මගේ ආදරණීය හැමෝටම ඔන්න ඉතින් මුල ඉඳලා ඔයාලගේ ගෙවත්ත අඩුවියදමකින් එදිනෙදා ගෙදරින්ම හොයාගන්නට පුළුවන් දේවල් වලින්ම ලස්සන කරමු කියන තේමාව යටතේ අදත් ගෙනාවා ඔයාලට වැදගත් වෙවි කියලා හිතන පුංචි වීඩියෝ එකක්. වීඩියෝට යන්න කලින් මේ පින්තූර ටික බලලා ඉන්නකෝ. ආසහිතර නේද ඔයාලට මේ වගේ පුංචි මල් වටක් හදාගන්න ලේසි පහසෙන් හොයාගන්න පුළුවන් පැල ටිකක් ගැන ඔයාලට කියලා දෙන්නම්කෝ වීඩියෝ ඉදිරියේදී. ඉතින් මම නම් හරියටම නොදන්න මගේ ගෙදර කලින් වවල් තිබුණු වර්ගයම මම මේ සඳහා භාවිතා කළා. ඔයාලට හැකිතරම් තනකොළ වවලා තියෙන ගෙවත් එකකට නම් කොළපැහේ ශාක වර්ගයක්ම මේ සඳහා යොදන්න ගන්නවා නම් හොඳයි කියන අදහස් තමයි මම ඉන්නේ. මොකද කප්පාදුවකින් පස්සේ මල් වලට වෙනම පේන ගතියක් එනවා විචිත්‍රපත්‍ර සහිත වර්ගයක් ඔයාලා මේ සඳහා භාවිතා කළොත්. මේ වගේ මල් වටක් හදද්දී ඔයාලා ගොඩක් සැලකිලිමත් වෙන්න ඕන. ඉඩමේ ප්‍රමාණය කුඩා දරුවන් වගේ ඉන්නවනම් මොකද බුෂ් එකක් වගේ වැඩෙන මේ ශාක ඔයාලා යොදා ගන්නවා නම් සර්පයන් වගේ විශේෂ සතුන්ට නවතැන් සැපේන විදිහේ ශාක වගා කිරීමෙන් වළකින්නත් ඕන. ඒ වගේම ඉඩමේ ප්‍රමාණය කුඩා නම් පුංචි පැල වවන්නත් ඉඩමේ ප්‍රමාණය විශාල නම් උස ගස් වර්ග වවන්නත් ඔයාලට පුළුවන්. ඔන්න දැන් තමයි වීඩියෝ පටන් ගන්නේ. ඔයාලා මේ දකින්නේ වැස්ස දවසල අපි අලුතෙන් ගාඩන් එක හදපු විදිහේ පුංචි ක්ලිප්ස් ටිකක්. ඉතින් එදාම තමයි මේ මල් වලට හදාන්නත් මම පටන් ගත්තේ. මොකද ඒ ගැන ඔයාලට වීඩියෝ එකකින් ගේන්නම් කියලා මම එදා ඔයාලට පොරොන්දු වුණානේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මගේ වල්ලට මම හදන්න ගත්තේ. මුලින්ම කරේ මෙන්න මේ විදිහට තනකොළ උදුළු ගා ගන්න එක. ඉන් පස්සේ මම කරගත්තේ පාත් එක හදාගෙන පස බුරුල් කරගන්න එක. මම ඔයාලට මුලදී වීඩියෝ එකේ කිව්වා මම මේ සඳහා කිසිම පොහොර වර්ගයක් ගොම කොම්පෝස්ට් මොන කිසිම කොහොබත් වගේ කිසිම පොහොර වර්ගයක් හදාගත්තේ නැහැ. මම නිකම්ම පස්සල තමයි මේ ප්ලාන්ට් එක හිටියේ. මොකද මේ ප්ලාන්ට් එක වැස්සට අවුවට දෙකට මොරොත්තු දෙන්න හොඳ ශක්තිමත් ප්ලාන්ට් එකක් නිසා. ඔයාලත් ඔයාලගේ නිවෙසේ මල් වටකට මේ සඳහා ප්ලාන්ට්ස් වර්ග යොදා ගන්නවා නම් අවුවට වැස්සට රොත්තු දෙන වියදම අඩු, කප්පාදුව අඩු, මේන්ටේන්ස් අඩු, පොහොර වර්ග අඩුවෙන් භාවිතා කරන වර්ගයක්ම භාවිතා කරන්න. ඒ වගේම තමයි ඔයාලා මේ මල් වට හදන වීදියක් අපි හදා ගන්න ඕනේ. ඒ වීදිය තරම ගැඹුරට, ඒ කියන්නේ පොළොව මට්ටමින් අඟල් දෙකක්වත් ගැඹුරට හිටින විදියට හදාගන්න. මොකද පොළොව මට්ටමින් අපි මේ ගස් ටික වැව්වොත් එහෙම වතුර දාද්දී ඒ ගස් වලට උරා ගන්නවා වෙනුවට ජලය ගලා යෑමකට ලක් වෙනවා. ඉතින් දාන වතුර පොට් එකකට දාද්දී පොට් එක පිරෙලානේ පහලින් ගලා බහින්නේ. යන්නේ ඒ විදිහට ඔයාලා බේසමක් විදිහට පුංචි ගැඹුරකින් මේ පාත් එක හදාගත්තොත් ඒ ශාක වලට හොඳට ජලය උරා ගන්නවා. ඉන් පස්සේ ඔයාලට පුළුවනි ගොම වගේ පොහොර වර්ගයක් මේ සඳහා පැල වර්ග මුල් ඇද්දුවයින් පස්සේ භාවිතා කරන්න. Myself wondering what did happen to the last 10. I ran away with my life, fast forward, never turn back again. It's kind of funny that the more we pass time, the more we need to set them rewind. And 19 was the year I had to leave you, but now I'm seeing all the signs. ඒ වගේම තමයි අපිට තියෙන දේවල් වලින් අපි මේ දේවල් කරනකොට අපිට කිසිම වේදමක් නැහැනේ. අන්න එහෙම වෙනකොට අපිට මහන්සියක් දැනෙන්නෙත් නැහැ. මොකද මේන්ටේන්ස් වල වැඩි වේදමක් දරන්න උනොත් එහෙම අපිට මගදී මේ වගේ දේවල් කර ගැනීම එපා වෙනවා. ඉතින් එන්නේ ඒ නිසා ඒ ගැන සැලකිලිමත් වෙලා නඩත්තුව පහසුවෙන් කරන්න පුළුවන්. මෙන්න මේ වගේ අවුවට වැස්සට දෙකට මොරොත්තු දෙන්න පැල වර්ග තෝරගන්නත් ඔයාලා සැලකිලිමත් වෙන්න. මුලින් තිබුණ මගේ මල්වට කෙලින්ම ඇවිල්ලා තිබුණේ මගේ ප්‍රධාන දොර ගාවට. ඉතින් මම එතනින් පොඩ්ඩක් වෙනස් වෙලා මෙන්න මේ විදියට පුංචි හැඩයක් සහිතව මම මේ පාත් එක වෙනම පැත්තකට යන්න මෙන්න මේ විදියට වෙනස් කළා. ඉතින් ඒ කොහොමද කළේ කියලා ඔයාලට වීඩියෝ බලන් ඉන්නකොට හොඳට පැහැදිලිව පෙනේ. ඉතින් මම මේ තනකොළ තීරුවේනේ මෙන්න මේ හැමදේම කරන් ඉන්නේ. ඒ නිසා මුලින්ම මම කරගත්තේ මගේ පාත් එක උදැල්ලෙන් මෙන්න මේ විදියට කපා ගන්න එක. ඉන් පස්සේ අපිට මේ මැද තියෙන පස්පිඩලි තවත් තැනක පැල කරගන්නත් පුළුවනි. එන්නේ ඒ විදිහට මම බේසමක් විදිහට පුංචි පාත් එකක් අඟල් දෙකක පහළ බැස්මක් තියෙන මෙන්න මේ විදිහට හදාගත්තා.
ඔයාලා දන්නවද ගහක් කොළක් හදලා නැති ඉඩමක් හරියට එළිය කරන්න පුංචි මේ වගේ මල් වැටකට පුළුවන්. ඒ සඳහා පැන්ඩනා, සෙක්සෝරා, කුරුයිද්ද කියන්නේ ඒවා කහ කොළ කියන වර්ග දෙකෙන්ම තියෙනවා. පුංචි පාට සුදු පාට මලක් පිපෙන්නේ. ඒ වගේම ඉවෝඩියා ඒකත් කහ හා කොළ පාට වර්ණ දෙකෙන්ම තියෙනවා. ක්‍රිස්ටිනා වර්ග මෙන්න මේ ක්‍රිස්ටිනා වර්ගිනුත් වර්ග 3ක්ම තියෙනවා. ඒ වගේම තමයි සෙවන තියෙනවා නම් ඔයාලට ඇග්ලොනිමා වුණත් මේ සඳහා භාවිතා කරන්න පුළුවන්. ඒ වගේම කැනාස් වර්ග මල් පිපෙන දේවල් වගා කරන්න කැමති නම් ඔයාලට ග්‍රවුන්ඩ් ඕකිඩ් වගේම ඒ කැනාස් වර්ගත් භාවිතා කරන්නට පුළුවන්. ඒ වගේම තමයි කෝලියස් වර්ගයත් විචිත්‍ර වර්ණ තියෙන නිසා ඒ වගේ වර්ගත් ඔයාලට මේ වගේ මල් වැටකට පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේද සෙන්සවේරියා, රියෝ ප්ලාන්ට් මේ ඕනම වරයිටි එකක් ඔයාලට කැමති විදිහකින් යොදා ගන්න පුළුවන්. මම මේ කියපු හැම වර්ගයක්ම නරත්තුව පහසු නිසා ඔයාලට වගා කිරීම ලෙහෙසි වේවි. ඒ වගේම ට්‍රිම් කරන්නට පුළුවන්. නැත්නම් කප්පාදු කරන වර්ගයක් යොදාගත්තොත් ඔයාලට ගාඩන් එකේ අමුතුම එළියක් ඔයාලට ගන්න පුළුවන්. ඔයාලා දන්නවද මේ වගේ උදළු වලින් වැඩ කරද්දී හරි මහන්සි. මේ ඉතින් මම මහන්සි අරින විදිය ඔය වෙලාවට වතුර වීදුරුවක් බීලා රිෆ්‍රෙෂ් වෙන්නත් එකක් එහෙම බීලා ඔයාලට පුළුවනි නවත්තපු තැනින් ආයෙම වැඩ පටන් ගන්න. ඉතින් මේ දේවල් තනියම කරනවා වෙනුවට මම ගොඩක් වෙලාවට මගේ පුංචි පැටව දෙන්නත් එකතු කරගෙන මේ දේවල් කරන්නේ. එතකොට කාලය යනවා දැනෙන්නේවත් නැහැ. ඉතින් ඔයාලට පුළුවන් විදියට ගෙදර සමාජිකයොත් මේ දේවල් වලට එකතු කරගත්තොත් ඔයාලට වෙහෙසක් නොදැනේවි. ඉතින් ඔන්න මගේ පුංචි පැටි අද මල් ළඟ අපේ තාත්ති ඔෆිස් එකටලා එනකොට පියව සර්ප්‍රයිස් කරන්නයි හදන්නේ. ඒ අය දන්නවද මොකද යා ගෙදරින් අද යනකොට තිබුණ මිදුල නෙවෙයිනේ අද යා එනකොට තියෙන්නේ. ඉතින් ඒ නිසාද අපි තුන් දෙනාම ගොඩක් මහන්සි වුණ නිසා අපිට ඩිනර් එක ගේන්න තාත්තිට සිද්ධ වුණා. ඔයාලා දැන් මේ දකින්නේ බේසමක් විදියට මම හදාගත්ත මේ පුංචි පාත් එක. ඉතින් දැන් අපි යන්නේ මෙන්න මේ පුංචි පාත් එකේ අපි හදන්න යන පුංචි පැලවල අතු ටික පැල කරගන්න. ඉතින් ඔන්න බලා ගන්නකො අපි කොහොමද ඒක කරේ කියලා. අතු විදියට පැල කරගන්න ඕන තරම් ශාක වර්ග අපේ පරිසරය අපිට හොයාගන්න ලේසියෙන්ම පුළුවන්. ඉතින් පැල මිලදීගෙන ඔයාලා මල් වැටක් හදන්න ඔයාලට ඇත්තටම අපහසුයි නම් ඔයාලට පුළුවනි මෙන්න මේ විදියට ලේසියෙන් පහසුවෙන් හොයාගන්න පුළුවන් ප්ලාන්ට් වර්ගයක් අතුමගින් මෙන්න මේ විදියට පැල කරගන්න. ඔයාලා දැන් මේ දකින්නේ සති 2කමාරක් විතර වුණු මගේ මේ පැලවෙච්ච පුංචි අතු කිනිති ටික. එයාලා හරි ලස්සනට පැලවෙලා නේද? ඉතින් ඔයාලට වියදමක් යන්නේ නැහැ මේ වගේ පුංචි දේවල් කරන්න. ඉතින් මේ පැල ටික තව ටිකක් උසට වැඩුණාම ට්‍රිම් කරලා ගත්තාම හරි ලස්සන මල් වැටක් අපිට දැක ගන්නට පුළුවන්. ඉතින් ඉදිරියටත් ඔයාලට මේ වීඩියෝ ගෙන්නම් කියලා අනිවාර්යයෙන්ම පොරොන්දු වෙනවා. හරි දැන් මම ඔයාලට පෙන්නන්නම්ක මොනවාද ගන්න පුළුවන් වෙරයිටිස් කියලා. මුලින් සඳහන් කළ වෙරයිටිස් ගැන විතරයි මම මෙතන ඔයාලට පෙන්නන්නේ. මොකද නැත්නම් වීඩියෝ ගොඩාක් දික් වෙන නිසා. එහෙනම් දැන් අපි බලමු මොනවද ලේසි පහසුවෙන් වගා කරගන්න පුළුවන් වෙරයිටිස් කියලා. මේ තියෙන්නේ පැන්ඩනාස්, එක්සෝරා, ඉවාටා මේකේ වර්ග 3ක් තියෙනවා කලර්ස් 3කින්. මේ තියෙන්නේ වෝඩියා, මේ තියෙන්නේ ක්‍රිස්ටිනා, ඒ වගේම මේ තියෙන්නේ ග්‍රවුන්ඩ් ඕකිඩ්. ඔන්න මේ තියෙනවා කෝලියස්. ඔන්න මේ තියෙනවා සෙන්සවේරියා. ඉතින් මේ සෙන්සවේරියා වර්ගයේ වෙරයිටිස් ගොඩාක් තියෙනවා. ඒ වගේම තමයි ඉවාටවල කලර්ස් 3ක්ම තියෙනවා. ඉතින් මට වීඩියෝ එකේ ඉස්සරලම් සඳහන් කළේ කලර්ස් 2ක් තියෙනවා කියලා. ඒක නිවැරදි කිරීමක් විදියට ඉවාටවල ඔයාලට කලර්ස් 3කින් පැලමිලදී ගන්න පුළුවන්.
ඔන්න මං හිතනවා ඔයාලටත් ගෙදර පුංචි වැටක් හදාගන්න පුංචි මර හරි අදහසක් හම්බුණා කියලා. ඉතින් දැන් ඔන්න යන්න වෙලාව හරි. ඔයාලගේ පුංචි පැටවෝ එක්ක සතුටින් පරිස්සමින් ආදරෙන් ඉන්න. ඉතින් ගිහින් යන්නම්.